ආයිබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ අලුත් ක්‍රමයකට බිත්තර එකතු කරලා පොල් රොටි හදාගන්න විදිහ. ඒකත් එක්ක කන්න ලුණු මිරිසකුත් අද මම හදාගන්නවා. ඉතින් මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය සුපුරුදු විදිහටම පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම අද මෙතන පාන් පිටි ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. සාමාන්‍ය ප්‍රමාණයේ පොල් ගෙඩියකින් පොල් බෑයක් ගාගෙන අරගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩියක්, අමු මිරිස් කරල් 4ක් හීනියටම කපාගෙන අරගෙන තියෙනවා. ඒ වගේම බිත්තර දෙකකුත් අරන් තියෙනවා. ලුණු කුඩු තේ හැඳි 1යි. පොල් වතුර කෝප්ප එකකුත් අරගෙන තියෙනවා. මුලින්ම පාන් පිටි වලට ගාගත්ත පොල් දාගන්න ඕන. ඊළඟට ලුණුත් දාගන්නවා. ඔයාලා ලුණු වාලගේ රස අනුව දාගන්න. දැන් මේ ටික අපි හොඳට කලවම් කරගන්න ඕන. ඔයාලට මම මේ ගත්ත පොල් ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම පාන් පිටි ලුණු පොල් හොඳට කලවම් වෙන්න ඕන. එහෙම නොවුනොත් අපි රොටි හදාගත්තාම සමහර රොටි වලට ලුණු වැඩි. සමහර රොටි වලට ලුණු ඇත්තෙම නැහැ. ඒ හින්දා අපි මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට කපාගත්ත ලුණු ටිකක් දාගන්නවා. අමු මිරිසුත් එකතු කරගන්නවා. දැන් මේ ලුණු අමු මිරිස් ටිකත් පිටි මිශ්‍රණයත් එක්ක හොඳට කලවම් කරගන්න ඕන. ඊළඟට මම මේ විදිහට මැදින් වලක් වගේ හදා ගන්නවා. දැන් බිත්තර ටික එකතු කරගන්නවා. ඒ වගේම පොල් වතුර ටිකකුත් එකතු කරගන්නවා. ටිකක් දාගන්න. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. හොඳට බිත්තර වලට පිටි ටික මිශ්‍ර වෙන විදිහට කලවම් කරගන්න. පිටි ඩෝ එක හැදෙන්න තෙත ගතිය මදි කියලා හිතෙනවා නම් තව පොල් වතුර ටිකක් කලවම් කරගන්න. එකපාර ගොඩාක් දාගන්න එපා. පොඩ දාගෙන හදාගන්න. මේ තියෙන්නේ මෙන්න මේ විදිහට හදාගන්න ඕන. ඊළඟට මම මේකෙන් කොටසක් කඩාගෙන මේ විදිහට බෝල හදාගන්නවා. අතේ ඇලෙනවා වගේ නම් තෙල් ටිකක් ගාගන්න. මේ තියෙන්නේ මෙන්න මේ වගේ. මම දැන් තව එකක් හදලා පෙන්නන්නම්කෝ. ඔයාලට කැමති සයිස් එකට මේ රොටි බෝල හදාගන්න පුළුවන්. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත රොටි බෝල ටික. ඊළඟට මම පියනක් අරගෙන ඒකට තෙල් ටිකක් ගා ගන්නවා. දැන් රොටි බෝලයක් මේ විදිහට තැටිය උඩින් තියලා පැතලි කරලා මේ විදිහට රොටිය හදා ගන්න ඕන.
මේ බලන්න මෙන්න මේ විදියට හදාගන්න. මම තව එකක් හදන විදිය පෙන්නන්නම්. මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. ඊළඟට මම පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. අපි හදාගත්ත රොටිය මේ විදිහට දාලා හොඳට රොටිය පුච්ච ගන්න ඕන. මේ බලන්න මේ පැත්තේ තෙත හිඳීගෙන එනකොට මම මේක අනිත් පැත්තට හරව ගන්නවා. දැන් මේ විදිහට දෙපැත්ත හරව හොඳට රොටිය පුච්ච ගන්න ඕන. මේ විදිහට රොටිය වටේ පොඩ්ඩක් තද කර රොටිය පුච්ච ගන්න. නැත්තම් එහෙම රොටිය වටේ අමු වෙන්න පුළුවන්. දැන් මේ ගානට ආවට පස්සේ මම මේක ලිපෙන් අයින් කරගන්නවා. ඊළඟට අපි මේ රොටිය ගන්න ලුණු මිරිසක් හදාගමු. අපි අද වැඩි වැඩ නැතුව ලේසියෙන්ම ග්‍රයින්ඩර් කප් එකේ ලුණු මිරිසක් හදාගමු. ඒකට මම සාමාන්‍ය ප්‍රමාණයේ ලුණු ගෙඩියක් කපලා දාගත්තා. කෑලි මිරිස් තේ හැඳි 4ක් දාගන්නවා. ලුණු තේ හැඳි කාලයි. උඹලකඩ මිරිස් හැඳි 2ක් විතර දාගන්නවා. දැන් අපි මේක ග්‍රයින්ඩ් කරගමු. ඔයාලට මම මේ කියපු ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. මේ බලන්න. අඹර ඉන්න ඕනේ නැහැ. හරිම ලේසියෙන් ලුණු මිරිස හදාගත්තා. දැන් මේකට අපි දෙහි ඇඹුල් ටිකක් මිරික ගමු. ඔයාලා ගාව දෙහි නැත්තම් සියඹල ටිකක් දාගන්නත් පුළුවන්. ඊළඟට මේ ටික හොඳට කලවම් කරගන්න. ඔන්න දැන් අපේ ලුණු මිරිස ලෑස්ති. මේ තියෙන්නේ මම බිත්තර මිශ්‍ර කරලා හදාගත්ත පොල් රොටි ටික. මේක හරිම රසයි. උම්බලකට දාලා හදාගත්ත මේ ලුණු මිරිසත් එක්ක කනකොට පංකාදු 5යි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.